හැලෝ ගයිස්, ඔන්න මං පළවෙනියටම පටන් ගද්දිම ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට යනවා. මේ කිට් එක මොකද්ද? අර මැජික් කියුබ් වලින් ගත්ත එකක් හොඳේ. මොකද මං මේ ටොප් අප් කරේ නෑ, මගේ පළවෙනි ඇකවුන්ට් එක දැන් ටොප් අප් කරේ. ඊට පස්සේ එහෙම තමයි. මොකද්ද මට මොකද්ද මේ 100 ගන්න පොඩි සප් එකක් දෙනවද? මොකද්ද? උඹලා කියපන් මොකද්ද ගන්න මොකද්ද කියලා. හෙඩ් ෂොට් එකක් ගියා. දැන් මට හෙඩ් හොඳේ. මේ තාම මේ මොකද්ද ඩෙසර්ට් ඊගල් එකෙන් හෙඩ් එකක් ගියා, හෙඩ් එකක් ගියා ගැම්මට. අයියෝ ෂි ඇඟටම වදින්නේ. ෂි. මොකද්ද? ඔයා මොකද්ද? කෙලින්ම 100 ගාන සබ් එකක් දෙන්න ඕන. මොකද්ද? දැන් 54යි. මං හිතනවා මම වීඩියෝ කරද්දි මොකද්ද 100යි කේ ගහලා ඇති කියයි කියලා. මං ගැහුවොත් උඹලට පින්. මේ පට්ට ගේමක් දීලා මේ වීඩියෝ එකක් හදන්නේ. දැක්කම ඔක්කොම හෙඩ්ම විතරමයි යන්නේ. මගේ තව වීඩියෝ බලන්න කැමති නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, ඔක්කොම කරන්න. උපරිම වුණත් මොකද්ද 100 ගහුව ගමන් මම ගිෆ්ට් එකක් දෙන්නම්. උඹලා මොකද මන්ත්ලි එකක් හරි වීක්ලි එකක් හරි දෙන්නම්. ඒක 100 ගැහුවෙන් පස්සේ බලමුකෝ. මං අනිවාර්යයෙන් උඹලට කියනවා. හොඳේ. හොඳේ. ඔන්න අදට මොකද්ද? අදට තාම 54යි. උඹලා මට සබ් එකක් දුන්නොත් ඉතින් උඹලටත් ගිෆ්ට් එකක් හම්බෙයි. මං ගිෆ්ට් දෙකක් දෙනවා. මොකද්ද? ගිෆ්ට් දෙකක් දෙනවා 100 ගැහුවාන් පස්සේ. උඹලා කැමති නම් ගිෆ්ට් එක දිනා ගනින්. ෂික් හෙඩ් එකක් ගියේ නෑ නේද? මගේ තව වීඩියෝ තියෙනවා හොඳේ. මම මොකද්ද ටීමන්නේ මං තව චූටි දවසකින් තව චැනල් එකක් හදනවා. ඒක සබ්ස්ක්‍රයිබ් පාරක් දාපන්. ඔන්න මොකද්ද උඹලා ගත්තා නම් මට කමෙන්ට් එකක් දාපන් හොඳේ. මේ බන්ඩල් එක සුපිරි බන්ඩල් එකක්. මැජික් කියුබ් වලට ආවේ පුදුමයි මේක මැජික් කියුබ් වලට ආවේ කියන්නේ. එතකොට බොක්කලා මොකද්ද මොකද්ද ගිෆ්ට් එක ගැන කතා කරන දාපු වීඩියෝ එක හොඳේ. උඹලා සබ්ස්ක්‍රයිබ් 100 ගහන්න සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. උඹලාට ගිෆ්ට් එක හම්බෙයි. අදට ගියා ටටා.